කෑවද කිරවි කියලා ඇහුවම ඔව් මම බත් කෑවා කියනවා. මම කිරවි ගිහින් කැලේ අතහරින්නද අනේ අනේ එපා කියනවා. අපි ඇති කෙරුවත් රන් කූදුවේ දමලා උස පිරෙන්න රස ආහාර කවලා කිරවුන් යන වලු ලැබුණොත් පැනලා ඔබ යනවද මටත් එහෙම කරලා. වත්තේ මල් පිපෙන්නේ නෑ ගෙදර සිරියාවක් නෑ ඔබ නැතිනම් මේ දේවල් නෑ. මේ ගිරවුන් හොඳ නෑ මගේ ගිරවි එහෙම නෑ අතහැරියත් දාලා යන්නේ නෑ. රස ආහාර කවලා රන් කුඩුවේ දමලා ඇති කරන්න ගත්ත මාන ගිරවි අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා.